Hello there. ඔයාලගේ ආදරණීය YouTube නාලිකාව රටටම ඉංග්‍රීසි අද තවත් රසවත් භාවිතයක් අරගෙන ආවා. අද අපි කියලා දෙන්නේ the reason why. Ratatama English. The reason why. Reason කියලා කියන්නේ හේතුව. නේද? Why කියලා කිව්වහම ඇයි? The reason why. ඇයි කියන හේතුව. ඒ වගේ තේරුමක් එන්නේ. නමුත් මේක හරිය සරලව භාවිතා කරන්න පුළුවන් ඕනෑම වාක්‍යයක් ඉදිරියට. reason why. The reason why කියලා තිබ්බනම් ඇයි කියන හේතුව. මම කියනවා මම දන්නේ ඇය මෙහි එන්නේ නැත්තේ ඇයි කියලා. මම දන්නේ නැහැ කියලා කිව්වහම I don't know. ඇය මෙහි එන්නේ නැත්තම් she doesn't come here. ඔයාට කියන්නේ මම දන්නේ ඇය මෙහි එන්නේ නැත්තේ ඇයි කියලා. I don't know the reason why she doesn't come here. තමන්ට කතා බහේදී මේක ඉතා බහුලව පාවිච්චි කරන්න පුළුවන්. අපි කිව්වොත් එහෙම හේතුව. ඔයා දන්නවද? Do you know? ඇයි කියලා නම් නිකන් why කියන්න එපා. The reason why. Do you know the reason why I always advise you? ඔයා දන්නවද මම නිතරම ඔයාට අවවාද කරන හේතුව? Do you know the reason why I always advise you? මට තේරුම් ගන්න බෑ ඇයි මට කතා කරන්න නැති හේතුව. I can't understand the reason why she doesn't call me. I can't understand the reason why she doesn't call me. මට තේරුම් ගන්න බෑ මට කතා කරන්න නැති හේතුව. ඔය වගේ ඕනෑම අවස්ථාවක හේතුව. ඇයි කියලා කියන තේරුම එනකොට why විතරක් පාවිච්චි කරන්න එපා. The reason why කියලා කියන්නේ. මම දන්නවා ඔයා මට උදව් කරන්නේ නැති හේතුව. I know the reason why you don't help me. ඔයාට තේරුම් ගන්න බෑ මම බැහැ කියන හේතුව. You can't understand the reason why I refuse it. The reason why කිව්වහම හැම වෙලෙම කතා කරන්න අත්‍යවශ්‍ය වාක්‍ය ඛණ්ඩයක්. ඔයා දන්නවද මම කාර් එක වික්ක හේතුව? නැත්නම් ඔයා දන්නවද මම කාර් එක වික්කේ ඇයි කියලා? Do you know the reason why I sold the car? Do you know the reason why I sold the car? කතා බහට the reason why කියන කොටස එකතු කරගන්න ලොකු ව්‍යාකරණ පාඩමක් ඔයාගේ කතා බහට එකතු වුණා වගේ දැනේ. right? මීට කලින් why she doesn't come here කියලා කිව්වනම් the reason why කියලා අද අලුතෙන් එකතු කරගන්න. මම දන්නවා ඔයා මට ආදරේ කරන්නේ නැති හේතුව. I know the reason why you don't love me. I know the reason why you don't love me. කවුරුත් දන්නේ නැහැ මට ඉංග්‍රීසි කතා කරන්න බැරි හේතුව. Nobody knows the reason why I can't speak English. ඔයාට ඕන තරම් උදාහරණ හදන්න පුළුවන්. කතාව ශනිකව ඩිවෙලොප් කරගන්න, හොඳ තැනකට ගන්න the reason why කියන වාක්‍ය ඛණ්ඩය ඔයාගේ කතා බහට එකතු කරගන්න. අපි හෙටත් රසවත් භාවිතයක් ඔයාට අරගෙන එනවා. එතකන් පොතේ ලියන්න නැතුව හිතේ ලියා ගන්න. Ratatama English.